समाज संगायना। नमो तस्स भगवतो अरहतो सम्मा संबुद्धस्स। नमो तस्स भगवतो अरहतो सम्मा संबुद्धस्स। नमो तस्स भगवतो अरहतो सम्मा संबुद्धस्स। सोन्याति धम्मो च अयं निदस्सितो फेतान पूजा च खता उलारा बलांच भिक्खुन मनुप्पदिन्नं तुम्मेहि पुञ्ञं पशुतं अनप्पकंति। श्रद्धावंत कारुणिक पिन्नतुनि ओब मे सूदानं वेला सिटिन्ने हिरु समाज संगायना उदयसन धर्म देशनावट लोतुरा तथागत अमामेनी बुदुपियानन वहांसे देशना करन लद सी सद्धर्मयेन विदक् उदयसन काले श्रवणे करला उबगे दवस आरंभ कलोत् ओबट मुलु दवसम आशीर्वादयक् बवट पत् वेनवा। ए उतुंगु धर्मदारमे कुशलय मे हिरु नालिकाव हरहा ओबे निवसट हिमिदुरु उदयसनिम्म රැගෙන එනවා। ඒකෙන් ප්‍රයෝජන ගැනීමක් හැටියට ඔබ හැම දිනාම උදෑසනම අවදි වෙලා මේ ධර්ම දේශනාව ශ්‍රවණය කරලා ඒ තුලින් ඔබ කුසලයක් අත්පත් කර ගන්නවා। ඒ කුසලය ඔබට මෙලෝ සැනසීමටත් පරලෝ ජීවිතයේ සැනසීමටත් මහෝපකාරී වෙනවා। මුලින් මාත්‍රකාවක් ගාතාවක් දේශනා කළා। ඒ ගාතාව බුදුරජාන් වහන්සේ දේශනා කළේ තිරෝගඩ සූත්‍රයේ බිම්බිසාර මහරජතුමා ඇතුළු ඒ පිරිස අරමුණු කරමින් දේශනා කරපු ගාතාවක්। මේ ගාතාව බොහෝ සෙයින් අපේ බෞද්ධ පින්නතුන් අහලා තියෙනවා। ඥාතීන්ට පින් දෙන අවස්ථාවන් වලදී ගෞරවනීය මහා සංඝරත්නය පින් අනුමෝදන් කිරීමට යොදා ගන්නා වූ ගාතා පාඨයක් තමයි ඒ අපි දේශනා කරන්න තිබුණේ තිරෝගඩ සූත්‍රයේ। බිම්බිසාර මහරජතුමා තමයි මේ සම්බුද්ධ ශාසනයේ පළවෙනිම ආරාම පූජාව කළේ। ඔබ පින්නතුන් දන්නවා වේලුවන ආරාම පූජාව සිද්ධ කළේ බිම්බිසාර මහරජතුමා। ඒ බුදුරජාණන් වහන්සේ බුද්ධත්වයේ ලබලා මාස 8ක් වගේ කාලවකවානුවක් ගත වෙනකොට ඒ මගධ රාජධානියට බුදුහාමුදුරු වැඩම කළාට පස්සේ බිම්බිසාර රජතුමා බණ අහලා සෝවාන් ඵලයට පත් වෙලා සදැහැති උපාසකෙක් බවට පත් වුණාට පස්සේ බිම්බිසාර මහරජතුමා බුද්ධ ප්‍රමුඛ මහා සංඝරත්නයට ඒ වටිනා වූ තමන් සතු ඒ වේලුවන උයන සංඝ සතුව පූජා කරන්නට යෙදුණා। ඒ පූජා කළා කල් යනකොට සුවිශේෂූ සිදුවීමක් සිද්ධ වුණා। ඒ සිදුවීමත් එක්ක තමයි මේ දේශනාව සිද්ධ කරන්න බලාපොරොත්තු වන්නේ। බිම්බිසාර මහරජතුමා සිහිනයක් දැක්කා। මේ සිහිනේ පෙනුනේ මොකද්ද? තමන්ගේ පෙර ආත්භාවයන් හි ඥාති පිරිසක් පිම්බලාපුරුත්වයෙන් එන පිරිසක් හැටියට තමන්ට සිහිනෙන් දකින්න ලැබුණා। ඉතින් මුලින්ම රජතුමා මේ පිළිබඳ අවබෝධයක් තිබේ නෑ। මේ සිහිනේ පිළිබඳව තථාගත බුදුරජාන් වහන්සේගෙන් කරුණු දැනගන්න ඕන කියලා එදා බුදුහාමුදුරු හමු වෙන්න ඒ වේලුවන ආරාමයට වැඩම කරලා ඒ රජතුමා බුදුරජාන් වහන්සේගේ විමසනවා ස්වාමීනි භාගවත් බුදුරජාණන් වහන්සේ ඊ රාත්‍රී මම මෙවැනි සිහිනයක් දැක්කා කියලා. ඒ වෙලාවේ බුදුරජාන් වහන්සේ මේ සිහිනේ පිළිබඳව පැහැදිලි කිරීමක් කරනවා। මේ සිහින පලාපල කියනකොට දැන් වර්තමානයේ සිහින පලාපල කියනවා. ඒ සිහින දැකීමේදී යම් යම් ආකාරයේ විශේෂ හේතු සාධක ඒ වගේම අනාගතයේ සිදුවෙන සිදුවීම් පිළිබඳව පැහැදිලි කරන අවස්ථාවන් අතීතයේ තථාගත බුදුරජාන් වහන්සේගේ ජීවිතය තුලත් සිද්ධ වෙනවා। බුද්ධත්වයේ ලබන්න පූර්ව රාත්‍රියේ තථාගත බුදුරජාන් වහන්සේ සිහින පහක් දැක්ක බව අපේ දහමේ සඳහන් වෙලා තියෙනවා। ඒ වගේම කොසල් මහරජතුමා දුටු සිහින 16 පිළිබඳවත් බොහෝ සෙයින් අපේ සමාජය තුල කතා බහට ලක් වෙනවා। ඒ වගේම මේ සිහින දැකීමේදී යම් ආකාරයේ විශේෂ සිදුවීමක පෙර නිමිති හොඳ වෙන්න පුළුවන් නරක වෙන්න පුළුවන්। ඒ සිහින පලාපල වලින් යමක් කියන්න පුළුවන්කම තියෙනවා। හැම සිහිනයක් මේ විශේෂ සිහින. ඉතින් මේ සිහිනෙන් දැක්කහම මේක බුදුරජාන් වහන්සේ දේශනා කරනවා බිම්බිසාර රජතුමාට, රජතුමනි
මේ ඔබගේ ඥාති පිරිසක් මේ ඥාතීන් කියනකොට දැන් අපේ ඥාතිට පින් දීම සඳහා අපේ පින්තුන් දාන ආදී පින්කම් සූදානම් කරලා ඒක සිද්ධ කරනවා. ඉතින් අපි මේ ජීවත් වෙලා ඉන්න කාලේ මේ භවයේ අපේ ඥාතින් අපේ අම්මා මැරුණා නම් තාත්තා මැරුණා නම් ආතලාච්චිලා ආදී කොටගෙන සහෝදර දුවදරුවෝ ඥාතීන් අභාවයට පත් වුණාට පස්සේ ඥාතීන්ට පින්පෙත් අනුමෝදන් කිරීම සිරිතක් හැටියට ඉතින් අද වර්තමානයේ සිද්ධ කරනවා. මේ භවයේ මිය ඉඳලා මිය පරලෝකේ ඥාතීන්. නමුත් මේ මෙතන සඳහන් කරන්නේ මේ බිම්බිසාර රජතුමාගේ මේ මේ භවයේ ඥාති පිරිසක් හිම නෙමෙයි. මීට කල්ප 96කට පෙර ඥාතිව සිට පිරිසක් දීර්ඝ කාලයක් പ്രേත ලෝකේ പ്രേතයන් හැටියට දුක් විඳින්මින් පිම්බලාපුරුත්වෙන් ආපු පිරිසක් තමයි මේ සිහිණින් පිනේ හිටියේ. මේ පිළිබඳව තථාගත බුදුරජාන් වහන්සේ බිම්බිසාර රජුරවන්ට පැහැදිලි කළා. රජතුමනි මේ පිරිස මේ තරම් දීර්ඝ කාලයක ඉඳන් ඔබෙන් පිම්බලාපුරුත්වෙන පිරිසක් නිසා ඒ පිරිසට අනුකම්පා වෙනස පින් අනුමෝදන් කිරීමක් කරන්න ඕනේ කියලා. දැන් ආහාර පාන අඩුපාඩුවක් තියෙනවා නම් වස්ත්‍ර සම්පත් වලින් අඩුපාඩුවක් තියෙනවා නම් ওই මිය පරලෝකේ ඥාතින්ට ඒව දෙන්න බෑ. අපිට සාමාන්‍ය ජීවිතේ අපිට දෙමාපියන් ජීවත් වෙලා ඉන්නකොට සහෝදර ඥාතින් අපි ජීවත් වෙලා ඉන්නකොට අපිට යම් යම් පරිත්‍යාග කරන්න පුළුවන්. හැබැයි මිය පරලෝකේ ගියාම එහෙම දෙන්න පුළුවන් කමක් නැහැ. ඒ නිසා කළ හැක්කේ එකම දේ තමා එවැනි දේවල් පූජාවන් සිද්ධ කරලා ඒ පින් අනුමෝදන් කරන ඒ ඥාතින්ට ඒ සැනසීම ලබා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මේ අනුව පින් අනුමෝදන් කිරීමක් සිද්ධ කරන්න ඕනේ කියලා තථාගත බුදුරජාන් වහන්සේ දේශනා කළාම ඒ අනුශාසනා පිළිගත් බිම්බිසාර මහරජතුමා බුදුහාමුදුරුව ප්‍රමුඛ මහරහතන් වහන්සේලා තමන්ගේ රජමාලිගාවට වැඩම කරගෙන ඉතාමත් ගෞරවයෙන් මහා දානමය පුණ්‍ය ක්‍රියාවක් සිද්ධ කළා. මහා දානමය පින්කමක් සිද්ධ කළා. මේ 84,000ක් පමණ ඥාති පිරිසක් සුළුපටු පිරිසක් එහෙම නෙමෙයි විශාල ඥාති පිරිසක්. දැන් අපි නම් පින් අනුමෝදන් කිරීමක් කරනකොට අපේ එක ඥාති කරමුණු කළානේ දෙන්නේ. නමුත් මේ මහා පිරිසකට කරපු පූජාවක් මේක. එදා බුදුහාමුදුර ඇතුළු මහා සංඝරත්නයේ දානේ පූජා කරලා අවසන් වුණාට පස්සේ බුදුරජාන් වහන්සේ ගාථා ගණනාවකින් ඒ පින්කම වර්ණනා කිරීම සිද්ධ කළා. ඒ ගාථා කිහිපයන් අතුරින් එක ගාථාවක් තමයි මේ සඳහන් කරන්න යෙදුනේ. මේ අවසානයේ බුදුරජාන් වහන්සේ පැහැදිලි කරපු මේ ගාථාවත් එක්කලා මේ කරුණු පැහැදිලි කළොත් ඔබ මේ පින්නතුන්ට අද වර්තමාන කාලයටත් ඉතාමත් වැදගත්. මොකද ඔබ හැම කෙනෙක්ම නිරන්තරයෙන්ම ඥාතින්ට පින් අනුමෝදන් කිරීමේ පින්කම් සිද්ධ කරනවා. ඉතින් වර්තමානයේ ගොඩාක් අපේ ස්වාමින් වහන්සේලා දායක පින්නතුන්ගේ නිවෙස් වලට වැඩම කරන්නේ ඥාතීන්ගේ පින් අනුමෝදන් කිරීමේ පින්කම් සඳහා. හත් දවසේ පින්කම, තුන් මාසේ පින්කම, වාර්ෂික පින්කම් හැටියට ඥාතීන්ට පින් අනුමෝදන් කිරීමේ පින්කම් සිද්ධ කරනවා. මේකෙදි බුදුහාම දේශනා කළ සෝ ඥාති ධම්මෝ ඡායං නිදස්සිතෝ. මේ ඥාති සංග්‍රහයක් මේ කරන්නේ. ඥාති සංග්‍රහයක්. අපේ ඥාතීන් දැන් මේ භවයේ පමණක් නෙවෙයි පෙර භවයන් වල ඥාතීනුත් පින් බලාපොරොත්තුෙන් ඉන්නවා. ඒ ඥාති සංග්‍රහයක් මේ සිද්ධ කරන්නේ. බිම්බිසාර මහරජතුමත් මේ කලේ ඥාති සංග්‍රහයක්. බොහෝ කරුණා මෛත්‍රී ඇති කරගෙන පෙර භවයන් වල ඒ අභාවයට පත් වුණු പ്രേත ලෝකෙට වැටිලා පින් බලාපොරොත්තු වෙන ඒ ඥාතීන්ට කරන සංග්‍රහයක්. ඒක තමයි සෝ ඥාති ධම්මෝච අයන් නිදස්සිතෝ. පේතාන පූජාත කතා උලාරා. පේත කියලා මෙතන කියන්නේ මිය පරලෝකයේ ඉල්ලා ඒ කියන්නේ අපෙන් වෙන්වගේ සියලු දෙනාටම කියන වචනයක් හැටියට තමයි പ്രേත කියලා එතන සඳහන් කරන්නේ. ඒතෝ പ്രേත ලෝකයේ කියන එක නෙමෙයි මෙතන සඳහන් කරන්නේ. අපෙන් වෙන්වගේ පිරිසකට. දැන් ඒ ඥාතීන් කොහේ උප්පත්ති ලැබුවත් අපෙන් වෙන්වගේ පිරිසක්. එහෙනම් പേතාන පූජාත කතා උලාරා. ඉතින් බොහොම අනුකම්පාවෙන් සිද්ධ කරන උසස් උදාරු පින්කමක් තමයි ඥාතීන් අපෙන් වෙන්වගේ පිරිසකට කරන පූජාවක්. බලංච බික්කූණ මනුප්ප දින්නම්. ඒ කියන්නේ මහා සංඝරත්නය උසයි මේ දානේ පූජා කරන්නේ. දැන් අපි සාංගික දානයක් පූජා කරනවා කියලා කියන්නේ. දැන් විශේෂය ඒක තේරුම් ගන්න ඕනේ සංඝ සතු දානේ කියලා කියන්නේ. දැන් ස්වාමින් වහන්සේලා කිහිපයක් වඩම්මලා 6-7 නමක් වෙන්න පුළුවන්, ඊට අඩු වෙන්නත් පුළුවන්, වැඩි වෙන්නත් පුළුවන්, 100ක් නමක් වෙන්න පුළුවන්. ගණනක් සීමාවක් අරමුණු කරන්නේ නැතුව මහා සංඝරත්නය උසා දන් දෙනවා කියන චේතනාවෙන් දන් දෙනකොට අන්න ඒක තමයි සංඝ සතු දානේ කියලා කියන්නේ. දැන් සංඝ කියනකොට බොහෝ පිරිසක්නේ, සමූහයක්. එදා බුදුරජාන් වහන්සේගේ මුල්ම
පැවිදි ලබාගත් අඤ්ඤාකොණ්ඩඤ්ඤ මහරහතන් වහන්සේගේ ඉඳන් ආරම්භ වෙච්ච සංඝ පරපුර තව මේ දක්වාම පැවතගෙන ඉදිරියටත් යනවා. එතකොට අපි කාල තුනකට මේක වෙන් කරනවා. අතීත වර්තමාන අනාගත කියලා තුන් කල් වාසි මහා සංඝ රත්නේම අරමුණු කළ දෙනවා. ඒකට කියන සංඝ සතු දානේ කියලා. ඉතින් සංඝ සතු දානේ ආනිසංස තමයි ප්‍රබල. දානයන් අතර උසස්ම දාන ඉහෙළම ආනිසංස දෙන දානේ. ඒ කියන්නේ ආමිස දාන ගණයේ. ඉතින් දානයන් අතර උසස්ම දානේ ගත්තොත් ධර්ම දානේ. මේ කරන ධර්ම ශ්‍රවණය කිරීම, ධර්ම දේශනා කරවීම ඒවා ධර්ම දානේ මේ පින්කම්. ඉතින් උසස්ම දානේ ධර්ම දානේ. නමුත් මේ කියන්නේ ආමිස දාන ගණයේ. ආමිස දානේ ගණයේ උසස්ම දානේ තමයි මොකද්ද? මහා සංඝ රත්න උසහා දන් දීම. සංඝ සතු දානේ. එන එදායේ බිම්බිසාර මහරජතුමා බුදුරජාන් වහන්සේ මුක මහා සංඝ රත්නේ වැඩම කරගෙන මහා සංඝ රත්නේට දානේ පූජා කළේ. දැන් ওই දානේ සාංගීකරණය කියන්නේ ඉමම් බික්කම් බික්කු සංගස්ස දේම කියලා කියන්නේ මේ ආහාර පාන මේ පරිස්කාර මහා සංඝ රත්නේට පූජා කරනවා කියන්නේ. මහා සංඝ රත් කියන්නේ අෂ්ටාරි පුද්ගල මහා සංඝ රත්නේ අටපුරිස පුද්ගලා කියලා කියන්නේ. එතන මේ මහා සංඝ රත්නේ කර පූජාවක් තමයි මේ සිද්ධ කළේ. බලංච බික්කුණ මනුප්ප දින්නා තුම්මේහි පුඤ්ඤම් පසුතං අනප්පගං. ඊට අවසානයේ බුදුහාම දේශනා කළා ඔබත් මහා පිංකමක් රජතුමනි කරගත්තේ. ඔබත් ලොකු පිංකමක් කරගත්තේ. දැන් අර එක්තරා අවස්ථාවකදී බුදුරජාන් වහන්සේගෙන් පැනයක් අහනවා ජානුසෝනි බ්‍රාහ්මණය අහන ප්‍රශ්නයක් තියෙනවා. ස්වාමීනි මේ දෙන සියලු පිං මේ දෙන පිං අපේ සියලුම ඥාතීන් අනුමෝදන් වෙනවද කියලා අහනවා. ජානුසෝමි ශෝනි බ්‍රාහ්මණය ජානුසෝනි බ්‍රාහ්මණය බුදුරජාණන් වහන්සේගෙන් අහපු ප්‍රශ්නයක් තමයි ස්වාමීනි ඥාතීන් වෙනුවෙන් දෙන පින් හැම ඥාතියෙක්ම අනුමෝදන් වෙනවද කියලා. ඔක ඉතින් අපිට තාමත් වැදගත් මේ කාරණාව දැනගන්න එක. ඉතින් කෙනෙක් මිය පරලෝ ගියාම උපදින තැන් තියෙනවනේ. මේ 31 තලේ මේ භව 31ක් තියෙනවා. ඒකට කියන 31 තලේ ඒ එකක උප්පත්තියක් ලැබෙනවා. නිවන් අවබෝධය ලබා ගත්තේ නැත්නම් ඒ කියන්නේ අරහත්ත්වයේ සාක්ෂාත් කරගත්තේ නැත්නම් අනිවාර්යෙම කොහරි උපදිනවා. දැන් අනාගාමී වුණත් සුද්දාස බ්‍රහ්ම ලෝකේ හැරි උපදිනවා. සෝවාන් වුණත් සතර පාය නැති වුණත් සුගති දිව්‍ය ලෝකේ මනුස්ස ලෝකේ උපදිනවා. අරහත්ත්වයේ සාක්ෂාත් කරගත්ත නිර්වාණය අවබෝධය ලබාගත් උතුමන් වහන්සේ පමණයි නැවත උපදින්නේ නැත්තේ. ඒක තමයි සදාකාලික සැපත. පෘථග්ජන ජීවිතයෙන් මිය පරලෝ යන අය අපේ අවසාන මරණ මොහොතේ මොන වගේ සිතුවිල්ලක් අපිට ඇති වේද කියන්න බෑ. ඒ කියන්නේ කුසල සිතක්ද අකුසල සිතක්ද ඊට අනුරූපව තම ප්‍රතිසන්දිය ලබන්නේ. දැන් කුසල සිතක් ඇති වුණොත් අපිට සුගති සම්පත්තියක අපි උපදිනවා. ඒ කියන්නේ manuss ලෝකේ දිවි ලෝක සදෙව් දිවි ලෝකයන් හේකක උප්පත්තිය ලැබෙනවා. අකුසල චිත්තයක් අපිට පහළ වුණොත් එහෙම මරණාසන්න මොහොතේ එහෙම වුණොත් අපි പ്രേත තිරිසන් අසුර නර කියන සතර අපායේ උප්පත්තිය ලබන්න හේතු වෙනවා. යම් කෙනෙක් මරණාසන්න මොහොතේ ධ්‍යානයක් ලබාගෙන හිටියොත් බ්‍රහ්ම ලෝකේ උප්පත්තියක් ලබන්න පුළුවන්කම තියෙනවා. එතන දැන් යම්සි කෙනෙක් දැන් ජානුසෝනි බ්‍රාහ්මණය අහ ප්‍රශ්නේ මේ හැමෝටම පින් ගන්න පුළුවන්ද කියලා බුදුහාමුදුරු දේශනා කළා බෑ. බ්‍රාහ්මණය එහෙම පින් ගන්න බෑ. යම් කෙනෙක් මරණින් පස්සේ දිව්‍ය ලෝක උප්පත්තියක් ලැබුවයි කියමුකෝ. ඒ දිව්‍ය ලෝක උප්පත්තිය ලැබුව කෙනාට මේ මිය පරලොව ඥාතින් දෙන පින අවශ්‍ය වෙන්නේ නැහැ. දෙවි කෙනෙක් නේ යා. මිය පරලොව ඥාතින් වෙනුවෙන් දෙන පින අවශ්‍ය වෙන්නේ. අනිත් එක මරණාසන්න මොහොතේ කුසල සිතක් මුල් වෙලා කුසල සිතක් ඇති වෙලා තමයි යා මිය පරලෝ ගිල දිව්‍ය ලෝකේ දිව්‍ය සම්පත්තියක් ලබන නිසා ඒ පින නිසා දිව්‍ය සම්පත් ලැබෙන නිසා අපිට මිය පරලෝ ඥාතින් වෙනුවෙන් දෙන පින ඒ දෙවියන්ට අවශ්‍ය වෙන්නේ නැහැ. අපි දෙන පින ඒ නිසා දිව්‍ය ලෝක උප්පත්ති ලැබුවට ඒ මිය පරලෝ ඥාතින් දෙන පින අවශ්‍ය වෙන්නේ නැහැ. මනුස්ස ආත්භාවයේ උප්පත්ති ලැබුවයි කියමුකෝ. යම් කෙනෙක් මිය පරලෝ ගිල ඥාතියෙක් මරණින් පස්සේ මව් කුසක ප්‍රතිසන්දියක් ගන්නවා. මනුස්ස ලෝකෙ උපදිනවා. ඒ මනුස්ස ලෝකෙ උපදුනාට එයාට ඒ පින් වලින් දුන්නට වැඩක් නැහැ. ඒ ඥාතියට පින් දුන්නට වැඩ නැහැ. මනුස්ස ලෝකේ උප්පත්ති ලැබු නිසා. ඒ සුගතියේ. එතකොට දුගතියෙන් ගත්තොත් තිරිසං ආත්භාවයේ උප්පත්ති ලැබුවොත් ඒ දෙන පිනෙන් වැඩකුත් නැහැ. ඥාතියෙක් මිය පරලෝ ගිහිල්ලා තිරිසං ආත්භාවයක උපදිනවා. එයාට අපි කොච්චර පින් දුන්නත් පින් ගන්න බෑ. අටමහා නිරය ඇතුළු අපායේ අසුර ලෝකේ කියන මේ අසුර ලෝකේ එකක් නිරේ තව එකක් මේ දෙකේ උප්පත්ති ලැබුවත් පින් ගන්න පුළුවන් කමක් නැහැ. මෙන්න പ്രേත ලෝකේ විශේෂත්වයක් තියෙනවා. പ്രേත ලෝකේ പ്രേතයන් කොටස් හතරකට වෙන් කරනවා. පාසු පිසාචික, නිජ්ජාම තන්තික, කුප්පිපාතික, පරදත්තෝප ජීවි කියලා. මේ වර්ග හතරෙන්
පරදත්තූප ජීවී කියන ප්‍රේත කොට්ටාස යම් ඥාතියෙකු උප්පත්ති ලැබුවොත් පමණමයි අපි මේ ඥාතින් වශයෙන් දෙන පින් අනුමෝදන් කරන්න පුළුවන්කම තියෙන්නේ. මෙන්න මේක අපි බෞද්ධයන් හැටියට දැනගත යුතු කාරණාව. එහෙනම් මේ සංසාර ගමනේ උප්පත්ති ලැබෙමින් මැරෙමින් යන ගමනේදී අපේ මේ ජීවිතයන් වල අපේ ඥාතින් මිය පරලෝ ගිහිල්ලා යම්සි භවයක උප්පත්ති ලැබුවොත් ඔය කියපු භවයන්හි උප්පත්ති ලැබුවට එහෙම පින් ගන්න බෑ. අපි පින් අනුමෝදන් කළාට පින්කම් කළාට ප්‍රේත ලෝකේ පරදත්තූප ජීවී කියන ප්‍රේත භවයේ උප්පත්ති ලැබුවොත් පමණමයි පින් ගන්න පුළුවන්කම තියෙන්නේ. එතකොට මේ බිම්බිසාර මහරජතුමාගේ ඥාතීන් 84 දහසක් වූ ඥාති පිරිස සියලු දෙනාම පරදත්තූප ජීවී කියන ප්‍රේත භවයේ උප්පත්ති ලැබලා හිටපු ඥාති පිරිසක්. ඒ නිසා ඒ ඇත්තන්ට ඒ පින් දීලා ඒ පින් අනුමෝදන් වෙලා සැපවත් භාවයට පත් වුණා. ඒකයි එතන සඳහන් කරන්නේ. එතකොට මේ අපි දෙන පින් වලින් වැඩක් නැද්ද? එතකොට නැහැ. අවසානයේ ගාථාවේ සඳහන් කරන්නේ මොකද? තුම්මෙහි පුඤ්ඤං පසුතං අනප්පග. ඔබත් මහ පින්කමක් කරගත්තී. දැන් අපිට මේ පින මහා පින්කමක් බවට පත් වෙනවා. දැන් ඥාතීන් වෙනුවෙන් පින්කමක් කරනකොට අපිත් ලොකු පින්කමක් කරගන්නේ. අපිනේ පින්කම කරන්නේ. දැන් හුඟක් අපේ බෞද්ධ පින්තුන් පින්කම් කරනකොට ඥාතියා අරමුණු කළ පින්කම් කරනවා. හැබැයි තමන් පින් සිද්ධ කරගන්න ඕනේ කියන අදහසින් නෙමෙයි පින් කරන්නේ. ඥාතියෙක් වෙනුවෙන් පින් දෙනවා කියලා ඔහේ සමහර වෙලාවට किसी උනන්දුවක් නැතුව ඒ පින්කම කරන. එහෙම නෙමෙයි. අපි ඉස්සලා පින්කම කරගන්න ඕනේ. බොහොම ශ්‍රද්ධාවෙන් පින්කම කරන දානි පූජා කිරීමේ ආරම්භයේ ඉඳන් අවසානයේ දක්වාම ශ්‍රද්ධාවෙන් කුසල් වැඩෙන විදිහට පින්කම කරන්න ඕනේ. දානෙට පූර්ව චේතනාව හැටියට ගත්තොත් දානෙට කලින් සූදානම් වෙන අවස්ථාවත් පිරිසුදු වෙන්න ඕනේ. ඒකට කියන පූර්ව චේතනාව කියලා. දැන් දානයක් එකපාරටම කරන්න බෑනේ. දානයක් දෙන්න ඕනේ කියන අදහස් කරපු මොහොතේ ඉඳන් දානි පූජා කරන මොහොත දක්වාම අපේ අදහස් සිතුවිලි ඒවට ඒක අයිති වෙන්නේ පූර්ව චේතනාවට. ඉතින් පූර්ව චේතනාව අලෝභ ආදී සමෝහ කියන කුසල සහගත විය යුතුයි. පිරිසිදු විය යුතුයි. ඊළඟට මුංචන චේතනාව කියන්නේ දානි පිළිගන්න අවස්ථාව. අපර චේතනාව කියන්නේ දානි දුන්නට පසු අවස්ථාව. කියන්නේ මේ අවස්ථා තුනම පිරිසිදු වෙන්න ඕනේ දානි පූජාවක් කරන. එතකොට තමයි පින් සිද්ධ වෙන්නේ. නියම උත්කෘෂ්ට මහත්ඵල මහානිසංස ශ්‍රේෂ්ඨ පින්කමක් බවට පත් වෙන මේ අවස්ථා තුනම පිරිසිදුනොත් පමණමයි. ඒ නිසා මේ අවස්ථා තුන හොඳ පාරිශුද්ධත්වයේ ඇති කරගෙන පින්කම කළොත් ඥාතියන් පින් ගත්තත් නැතත් අපි කරගත්තේ මහා ලොකු පින්කමක්. අපි දානමේ පුණ්‍ය ක්‍රියාවක් අපි සිද්ධ කරගත්. දැන් අපිත් පින් කරගන්න එපා. සසරට අපිටත් පින් අවශ්‍යයි. ඥාතියින්ට විතරක් නෙමෙයි ඥාතියට පින් ගන්නත් පුළුවන්, බැරි වෙන්නත් පුළුවන්. සසරට අපේ සැපේ පිණිස සසර ගමනේ මෙවැනි මනුෂ්‍ය ජීවිත ලබන්න, උපභෝග පරිභෝග සම්පත් ලබන්න, ආයුෂ වරණ සැප බල ප්‍රඥා කියන සම්පත් ලබන්න අපිටත් පින් අවශ්‍යතාවයක් තියෙනවා. ඒ නිසා අපිත් දන් දෙන්න ඕනේ. අපිත් දන් දීලා ඒ පින් රැස් කර ගැනීම කරන්න ඕනේ. දැන් සමහර වෙලාවට සමහර කෙනෙක් පින්නතුන් දානමේ පුණ්‍ය ක්‍රියාවක් සිද්ධ කරනවා තමන්ට පින් කරගන්න ඕනේ කියලා හිතාගෙන. අවට පින්නතුන් ඥාතින් අහන මොකද දානයක් දෙන්නේ? සමහර අයට ගැටලුවක් මේ ඒ පුද්ගලයා දානෙ දෙන එක. මම පින් සිද්ධ කරගන්නයි මම මේ දානෙ දෙන්නේ. මොකද හුඟක් අයගේ මනස හැදිලා තියෙන්නේ ඥාතියෙක් මිය පරලෝ ගියාම විතරමයි දානයක් දෙන්නේ. එහෙම නැහැ. දන් දෙන්න ඕනේ අපි හැමෝම. නිරන්තරයෙන්ම දන් දෙන්න ඕනේ. පුළුවන් හැම අවස්ථාවකම දන් දෙන්න ඕනේ. මොකක් නිසාද? අපිට ඊළඟ භවයේ අපිට පින් ගන්න පුළුවන් තැනක උපදින්නත් පුළුවන්, බැරි තැනක උපදින්නත් පුළුවන්. අපි දු මනුස ජීවිතයක උපත්ති ලැබුවොත් අර කරපු දානමේ පුණ්‍යක් ක්‍රියාව ආනිසංස බලෙන් අපිට ආවිෂ වර්ණ සැප බල ප්‍රඥා කියන මේ පංචවිදූ සම්පත් ලබන්න හේතු වෙන අපි මේ කරගත්ත දානමේ පුණ්‍යක් ක්‍රියාව ආනිසංස බලය නිසා අපිට අපි දානමේ පුණ්‍යක් ක්‍රියාව සිද්ධ කළ තියෙන්න ඕනේ. තථාගත බුදුරජාණන් වහන්සේ බුද්ධත්වය ලබන්න දාන පාරමිතා සම්පූර්ණ කළා. එතන උන්වහන්සේ දාන පාරමිතා සම්පූර්ණ කරපු නිසා තමයි උන්වහන්සේට සිව්පස දාණයෙන් කිසිදු අඩුවක් නැත්තේ. ප්‍රත්‍යලාභී භික්ෂුන් වහන්සේලා අතර අගතන්තුරු ලැබී සීවිලි මහරහතන් වහන්සේ. සීවිලි මහරහතන් වහන්සේගේ දානි කිසිදු අඩුවක් පාඩුවක් නැතුව ලැබුණේ කුමක් නිසාද? දන් දුන්න නිසා. අද ජීවිතයේ යම් කෙනෙක් සැප සම්පත් ගත කරනවා නම් ඒ ගත කරන්නේ කුමක් නිසාද? පෙර දන් දුන්න නිසා. යම් කෙනෙකුට ආහාර ටිකක්වත් නැත්නම්, ඉන්න කියන්න තැනක් නැත්නම්, ඒ කුසට ආහාරක් නැතුව වස්ත්‍රයක්වත් නැතුව ජීවත් වෙනවා නම් ඒකෙන් කියවෙන්නේ මොකද්ද? පෙර දන් දුන්නේ කියන එකයි. ඒ නිසා මිය පරලෝකයේ ඥාතීන් වෙනුවෙන්මනේ මේ අපි දන් දෙන්නේ. අපිටත් පින් සිද්ධ කරගන්න අපි දානාදී පින්කම් සිද්ධ කරන්න ඕනේ. ඒ කරලා අපි යුතුයකමක් හැටියට අපි
ඥාතින පින් අනුමෝදන් කිරීම සිද්ධ කරනවා. මෙතනින් මා ප්‍රකාශ කරන්නේ නැහැ ඥාතින පින් දෙන එක වැඩක් නැහැ කියලා. ඥාතින් අපි පින් දෙන්න ඕනේ යුතුයකමක් හැටියට. අපිට කියන්න බෑ අපේ ඥාතින් කොහේ උපදුනාද. මේ പ്രേත භවයේ පරදත්තු උපජීවී කියන പ്രേත කොට්ටාසෙම ඉපදිලා ඉන්නවද? ඒ ඥාතින්ට පින් ගන්න පුළුවන්ද? බැරිද කියන එක අපිට කියන්න බෑ. නමුත් අපේ යුතුයකමක් තියෙනවා ඒ ඥාතින පින් අනුමෝදන් කරන එක. තවත් කාරණාවක් මේ මොහොතේ අපි සඳහන් කරන්නේ මේ බෞද්ධ පින්නතුන් වෙනුවෙන් වැරදි ආකල්ප වැරදි මත තියෙන සමාජයක් තියෙනවා. ඒ මොකද්ද? දැන් සමහර වෙලාවට ස්වාමින් වහන්සේලාට බොහෝ කරදර කරනවා දායක පින්නතුන්. යම් ඥාතියෙක් මිය පරලෝ ගියාම දානමය පුණ්‍ය ක්‍රියාවක් සිද්ධ කරන්න ගියාම මිය ගිය දවසටම ඒ දානේ දෙන්න ඕනේ. දැන් හාමුදුරන් වහන්සේලාට දාන පින්කම් සඳහා ආරාධනා කරන්න ගියාම ස්වාමින් වහන්සේ වෙනත් දානයක් බාර අරන් තිබ්බොත් එහෙම එදාට බෑ අපි වෙන දිනයක් දාගත්තොත් ස්වාමින් වහන්සේත් එක්ක අමනාප වෙන අවස්ථාවන් බොහෝ සෙයින් අපිට දකින්න ලැබිලා තියෙනවා. එහෙම එකක් නෑ පින්නතුනි. යම්සි ඥාතියෙක් පින් ගන්න පුළුවන් තැන උප්පත්ති ලැබලා සිටී නම් ඔහුන් මිය පරලෝගියේ දිනේම අවශ්‍ය වෙන්නේ නැහැ. අපේ සම්ප්‍රදායක් අපි ගොඩ නැගිලා තියෙනවා. මිය පරලෝගියල හත් දවසක් යනකොට දානමය පින්කමක් සිද්ධ කරන එක. තුන් මාසයක් ගත වෙනකොට දානමය පුණ්‍ය ක්‍රියාවක් සිද්ධ කරන එක. වාර්ෂික වශයෙන් මිය පරලෝගියේ දිනේ ආරමුණු කළා දානමය පුණ්‍ය ක්‍රියාවක් සිද්ධ කරන එක අපේ සම්ප්‍රදායක් ගොඩ නැගිලා තියෙනවා. හැබැයි එහෙම සම්ප්‍රදායක් තියෙන එක හොඳයි. ඒ මොකක් නිසාද? ඒ සම්ප්‍රදාය ගොඩ නැගිච්ච නිසා අනිවාර්යයෙන්ම කොහොම හරි ඥාතිය වෙනුවෙන් එදාට දානමය පුණ්‍ය ක්‍රියාව සිද්ධ කරනවා. දැන් ඔහොම සම්ප්‍රදායක් නොතිබ්බනම් මිනිසු කල් දානවා. කමන්නෑ තව මාසෙකින් මම මේ පින්කම කරනවා. කමන්නෑ දැන් මේ වෙලාවේ අපිට කරදර බහුල කාලයක්. මිල මුදල් වලින් හිඟ කාලයක්. ඒ නිසා තවත් සතියකින් දෙකකින් අපි මේ පින්කම කරනවා කියලා ටික ටික කල් දදා සමහර වෙලාවට දානමය පින්කමක් නොකරෙන්නම පුළුවන්. නමුත් තුන් මාසේ වාර්ෂික හත් දවසකින් මේ පින්කම් දින නියම වෙලා තියෙනකොට අපේ බෞද්ධ පින්තුන් අනිවාර්යෙන් පින්කම කරනවා කොහොම හරි. කොයි තරම් දුෂ්කරතා තිබ්බත් ගැටලු තිබ්බත් ඒ පින්කම කරනවා. ඉතින් ඒ පැත්තෙන් ඒක හොඳක් තියෙනවා. හැබැයි ඒක සමහර අය ඒක දැඩිසේ උපාදාන කරගෙන ඒ දිනේටම දෙන්න ඕනි. ඥාතිය පින් ගන්න ඉන්නේ එදාටමයි කියන අදහස වැරදි මිත්‍යා අදහසවල එල්බගෙන සිටිනවා. එහෙම එකක් නැහැ. අද මිය පරලෝ ගියා නම් යම්සි කෙනෙක් මේ මොහොතේ මරණ මොහොතේ ඔහුට යම් ආකාරයේ ලෝභ සහගත අකුසල චිත්තයක් පහළ වෙලා පරදත් උපජීවීගෙන പ്രേත භවයේ උප්පත්තිය ලැබුවොත් දැන් പ്രേතෙක් වෙලා උපදින්නේ අකුසල සිතක් නිසා. මරණ මොහොතේ අකුසල සිතක් පහළ වුණා තමයි പ്രേත ලෝකේ උප්පත්තිය ලැබෙන්නේ. ගොඩක් දුරට ලෝභ සහගත අකුසල සිත තමයි പ്രേත ලෝකෙට යන්නේ. ඒ പ്രേත ලෝකෙට ගිහිල්ලා එතනත් පරදත් උපජීවීගෙන പ്രേත කොට්ටාසේ උප්පත්තිය ලැබලා හිටියානම් ඒ මෙරිච්ච මොහොතේම උනත් යම් පිරිකරක් හරි දානයක් හරි පූජා කළ පින්දුනොත් පින් අනුමෝදන් කරන්න පුළුවන්. ඒක දිනයක් වෙලාවක් නැහැ. ඒ නිසා එවැනි මිත්‍යා අදහස් වලින් අපි බැහැර වෙන්න ඕනේ බුද්ධිමත් බෞද්ධ ජනතාව. බෞද්ධයා කියන්නේ බුද්ධිමතානේ. ඒ නිසා අපිට පුළුවන් ශක්ති ප්‍රමාණයෙන් හැම මොහොතේම පින්කම් කරන්න ඕනේ. තුන් මාසේ දානේ කියලා එදාටම දෙන්න කියලා එහෙම එකක් නැහැ. ඒක දිනයක් එහාට මෙහාට උනායි කියලා ගැටලුවක් නැහැ. වාර්ෂික පින්කම උනත් දිනයක් එහාට මෙහාට උනායි කියලා ප්‍රශ්නයක් නැහැ. අපිට පහසු දිනයක ස්වාමින් වහන්සේලාට පහසු දිනයක මේ පින්කම යොදා ගත්තාම ඒක පහසුයි. ඉතින් ඒ වගේ ගැටලුකාරී තත්ත්වයන් අපි මවා ගන්නවා හදා ගන්නවා සාම්ප්‍රදායික වශයෙන් ධර්මානුකූලව ගත්තොත් මේවා ඊතරම් ගැටලුකාරී තත්ත්වයන් එහෙම නෙමෙයි. ඉතින් ඒක හන්දා ඥාතීන්ට පින් දීම කොයි ආකාරුණත් පුළුවන්. දැන් බලන්න මේ බුද්ධාන්තර ගණනාවකට එහා කල්ප 90කට ඉස්සල්ලා මිය පරලෝක ඥාති පිරිසක් කල්ප ගානක් പ്രേත ලෝකේ. දැන් പ്രേත ලෝකේ ආයුෂ බොහොම දීර්ඝයි. මේ අපේ මනුස්ස ලෝකේ අවුරුදු 100ක් 80ක් එහෙම නෙවෙයි. දැන් දිව්‍ය ලෝකවලත් ආයුෂ අතිශය දීර්ඝයි. බ්‍රහ්ම ලෝකවල ආයුෂ ඊටත් වැඩි දීර්ඝයි. ඉතින් ඒ නිසා මේ කෙටිම ආයුෂ තියෙන කාලය තමයි මනුස්ස ලෝකේ. දැන් මේ කාලේ දැන් මනුස්ස ලෝකේ උනත් ආයුෂ දීර්ඝ කාල පරිච්ඡේද තියෙනවා. දැන් මෛත්‍රී බුදුරජාණන් වහන්සේ ලෞතරා බුද්ධත්වයට පත් වෙන කාලවක වාඩි වෙනකොට මිනිස්යාගේ පරම ආයුෂ අවුරුදු 80000ක් පමණ වෙනවා කියලා තමයි අපේ ධර්මයේ සඳහන් කරන්නේ. මීට පෙර බුදුරජාන් වහන්සේ කාශ්‍යප බුදුරජාන් වහන්සේ කාලේ මිනිසයාගේ පරමාස අවුරුදු 20000ක් කියලා කියනවා. දැන් මේ මිනිසයාගේ ආයුෂ බොහොම අඩු අල්ප කාලයක තමයි අපේ ගෞතම බුදුරජාන් වහන්සේ පහළ වුණේ. ඒ නිසා මේ പ്രേත ලෝකේ දීර්ඝ කාලයක් ගත කරලා තමයි මේ ඥාතින් එදා ඒ බිම්බිසාර රජුරන්ගෙන් පින් ඉල්ලගෙන ආවේ. දැන් බිම්බිසාර රජුර ළඟට ගියේ මොකක් නිසාද? බිම්බිසාර රජුර පින් අන්ත පින් කරන කෙනෙක් නිසා.
දැන් පින් කරන්න නැති කෙනෙක් ළඟට යන්නේ නැහැනේ දැන් ඒක එතකොට අපේ ඥාතීන් අපේ පින්නතුන් බය වෙනවා අපේ පින්නතුන් බය වෙනවා එහෙනම් පින් කරන්න ගත්තොත් එහෙම අපේ මියපරළු ඥාතීන් අප පස්සෙන් එයිද කියලා එහෙම එකක් නැහැ සාරිපුත්ත මහරහතන් වහන්සේ තර අවස්ථාවක මුගලම් මහරහතන් වහන්සේත් ඉන්නවා අනුරුද්ධ මහරහතන් වහන්සේත් ඉන්නවා ඔය සුන්සුමාරගිරි බේසකලා වනේ වැඩ ඉන්නකොට සක්මන් කරමින් ඉන්නකොට එක්තරා ප්‍රේතියක් සාරිපුත්ත මහරහතන් වහන්සේ ළඟට ආවා. එවිල මොකද කිව්වේ? ස්වාමීනි ඔබ වහන්සේගේ ආත්මභාව පහකට ඉස්සලා අම්මා මම. ඔබතුමා ඔබ වහන්සේගේ අවුරුදු ආත්මභාව පහකට කලින්. අම්මා මම. මම දැන් ප්‍රේත ලෝකේ ඉන්නේ. මට පින් නැහැ. මට පින් ටිකක් දෙන්න කියලා කියනවා. ප්‍රේත ලෝකයට වැටෙන හේතුව මොකද්ද? ඔබගේ ආත්මභාව පහකට ඉස්සලා පියතුමා මගේ ස්වාමියා නිරන්තරයෙන්ම දුගී මගේ යාචකෙන්න දන් දුන්නා. මම ඒක වැළැක්කුවා. එන අයට දොස් කිව්වා ගෙදෙට්ට එනකොට ආහාර පාන ඉල්ලගෙන ගෙදෙට්ට එනකොට මම එයාට දොස් කිව්වා එලව ගත්තා ඒ දන් දෙනවට අකමැති වුණා ඒ නිසා මම අද ප්‍රේත ලෝකෙට වැටිලා ඉන්නේ මට පින් ටිකක් දෙන්න කියලා කිව්වා එදත් ඒ සාරිපුත්ත මහරහතන් වහන්සේ මේක මුගලම් මහරහතන් වහන්සේට අනුරුද්ධ මහරහතන් වහන්සේටත් කරුණු පැහැදිලි කළා බිම්බිසාර මහරජුරුවන්ට මේ ගැන කියනකොට බිම්බිසාර මහරජතුමා දානයක් සංවිධානය කළා සේනාසන කුටි සේනාසනයක් හදලා ඒ සේනාසන අවශ්‍ය සියලුම ඇඳ ඇතිරිලි කොට්ට මෙට්ට අවශ්‍ය භාණ්ඩ සකස් කරලා පිරිකර සකස් කරලා ස්වාමින් වහන්සේලාට සිවුරු පිරිකර සකස් කරලා 500ක් පමණ මහා සංඝරත්නයේ වැඩම්මලා දානමය පින්කමක් සිද්ධ කිරීම සඳහා සාරිපුත්ත මහරහතන් වහන්සේට බාර දීලා ඒ කටයුත්ත සිද්ධ කළා. ඒ සිද්ධ කළාට පස්සේ ඒ මාතාව බව පහකට පෙර සාරිපුත් මහරහතන් වහන්සේගේ මාතාව ඒ පින් අනුමෝදන්ගලා දිව්‍ය සම්පත් හා සමාන ආකාරයේ සැප සම්පත්තියක් ලැබුවා. ඒ කියන්නේ දිව්‍ය ලෝකයට යනවා නෙමෙයි. ඒකත් අපි විශේෂයෙන් තේරුම් ගන්න ඕනේ. ඒ പ്രേත ලෝකින പ്രേතයන් පින් අනුමෝදන් වුණාට පස්සේ දිව්‍ය සම්පත් වගේ ඒ සැප සම්පත් ලබනවා. ඒ භවයේම ඒ പ്രേත භවයේම ඒ සැප සම්පත් ලබනවා. ඊට පස්සේ තමයි ඉතින් ඒ සරුත් මහරහතන් වහන්සේගෙන් ට ඇවිල්ලා පින් අනුමෝදන් කළා. අනේ ස්වාමීනි ඔබ වහන්සේ කරු පින්කමේ බලෙන් මම මේ විදිහට සැනසීමක් සැපයක් ලැබුවා කියලා සදහන් කළා. ඉතින් මේ කරුණ මා පැහැදිලි කළේ අපේ ඥාතීන්ට පින් අනුමෝදන් කිරීම නිරන්තරයෙන්ම අපේ බෞද්ධ පින්නතුන් සිද්ධ කරනවා. ඒක ක්‍රමානුකූල බුද්ධිමත්ම සදහැ සිතින් කරන්න. ඥාතීන්ට පින් ගන්න බැරි වුණත් පුළුවන් වුණත් ඔබත් ඒ පින්කම සිද්ධ කිරීමේදී ඔබටත් ලොකු පින්කමක් අනුමෝදන් වෙනවා. ඔබගේ සසර ගමනට ඒක මහා පිහිටක් ප්‍රතිෂ්ඨාවක් වශයෙන් පවතිනවා. ඒ කරුණු කාරණා ඔබ හොඳින් අවබෝධ කරන තේරුම් අරගෙන ඉතාමත් හොඳින් දාන සීල භාවනා ආදී පින්කම් සිද්ධ කරලා අපේ සසර ගමන යහපත් කරගන්නත් ඥාතින පින් දෙන්නත් සුදුසු විදිහට ඒ පින්කම් කරන්න කියන අනුශාසනා මේ මොහොතේ සිද්ධ කරමින් අපේ මේ අනුශාසනා අපි අවසන් කරනවා. ඉතින් මේ සිද්ධ කරන්නා වූ ධර්ම දානමේ කුසල ශක්තිය බලයෙන් හිරු මාදිජාලයේ සභාපතිතුමා ඇතුළු කාර්ය මණ්ඩලයට මේ ධර්ම දේශනා කටයුතු සංවිධානය කරන ආගමික අංශයේ ප්‍රධාන මේ මහත්මයා ඇතුළු කොටගෙන මේ දරුවන් හැම දිනාටම බුද්ධ ආදී රත්නත්‍රයේ අනන්ත සූවිසි මහා ගුණ බලයේ ආශිර්වාද බලයෙන් නිදුක් වේවා නිරෝගී වේවා සුවපත් භාවයට පත් වේවා නොඑක ආකාරයේ කරදර බාධා කම් කටළු මෙවැනි නාලිකාවන් කරගෙන යනකොට උනත් ඇති වෙන්න පුළුවන්කම තියෙන ඇති වෙනවා ඒ සියල්ලම දුහුරින් බුහත වෙලා සිත සාන්ති යහපත දියුණුව සැලසේවා රට ලෝකයේ රෝග පීඩාවෙන් වෙලී සිටින මේ මොහොතේ මුළු රටම ලෝකයේම සුවපත් භාවයට පත් වේවා සියලු ලෝක සත්ත්වෝ නිදුක් වේවා නිරෝගී වේවා සුවපත් භාවයට පත් වේවා මේ ධර්ම ශ්‍රවණානි සංස බලයෙන් ඔබ හැම දිනාටම උතුම් චතුරාර්ය සත්‍ය ධර්ම අවබෝධයෙන් අමා මහ නිවන් සුවමත් වේවා කියන ප්‍රාර්ථනාව කරමින් අපි දෙවියන්ටත් පින් දෙමු ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනමෝදිත්වා චිරන් රක්කන්තු ලෝක සාසනං ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනමෝදිත්වා චිරන් රක්කන්තු දේශනං ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනමෝදිත්වා චිරන් රක්කන්තු ශාවකං තී සමාජ සංගායනා